SL ටෙක්නික් පොඩ්ඩ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා බලන්න ඇති මම වෙනද කියන්නේ මගේ වීඩියෝ එකේ SL පොඩ්ඩ කියලා. මම අද කිව්වේ SL ටෙක්නික් කියලා. මගේ YouTube එක සර්ච් කරාට පස්සේ පෙන්නන්න තියලා තිබ්බේ SL පොඩ්ඩ නේම එක තිබ්බ නිසා ඊට පස්සේ මම ඒක පොඩ්ඩක් ඉන්නස් කරලා ටෙක්නික් කැල්ලක් දැවා. ඊට පස්සේ SL ටෙක්නික් පොඩ්ඩ YouTube channel එක කියලා දැන් සර්ච් කරාට පස්සේ උඩින් මෙන්න සර්ච් result එකේ මගේ channel එකේ ඊට පස්සේ මගේ වීඩියෝ එනවා. ඒක නිසා තමයි මම මාරුකරේ මම බලලා ඒක මගේ channel එක පෙන්නන්නේ නැහැ. මම නම මාරු කරාට පස්සේ තමයි channel එක පෙන්නන්න ගත්තේ. ආයෙ මම වෙනද විදියට වීඩියෝ දාගෙන යනවා. ආයෙ කියවෙන්නේ SL පොඩ්ඩ නෙවෙයි මගේ logo intro මොනවද තියෙන්නේ SL පොඩ්ඩ නෙවෙයි. SL ටෙක්නික් පොඩ්ඩ තමයි ටෙක්නික් කැලේ තමයි ඇඩ් වෙලා තියෙන්නේ. එහෙනම් අපි අද මම ගෙනාපු වීඩියෝ මොකක්ද කියලා මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලා දැන් YouTube application එකක් හරි Facebook page එකක් හරි Facebook account එකක් හරි ඔයාලා කරන්න ඇති. ඒ ඔයාලේ පාවිච්චි කරන account එකට එකෝ logo එකක් නැතුව ඇති banner එකක් නැතුව ඇති. මම කියන්නේ මෙන්න මේ වගේ logo එකක් banner එකක් වගේ design කරගන්න කියලා banner නම් පුරාදට බෑ. මම banner check කරලා බැලුවේ නෑ මම logo විතරයි test කරලා බැලුවේ. මම කියනවා logo එකක් design කරගන්න පුළුවන් විදිය. ඔයාලා පළවෙනිම ඔයාලගේ Play Store එක open කරගන්න. Play Store app එක open කරගෙන ඉවරලා එතකොට search bar එකේ search කරන්න logo maker කියලා. මේ උඩ මොනවද ඩවුන්ලෝඩ් කරගන්න යන්න එපා. ඒක තියෙනවා පොඩ්ඩක් හොඳ ලස්සනේ වෙන්න දෙහැ. සමහරවිට ගිහලා ඔය ඇප්ලිකේෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන් logo maker graphic design කියලා. ඔයාලා මේ ඇප්ලිකේෂන් එක install කරගන්න. මම මේක install කරලා තියෙන නිසා මම මේක open කරගන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. මම දාන මේ වගේ වීඩියෝ ආගෙන ළඟටම ගෙන්න ගන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාගෙන තියාගන්න. ඊළඟට මගේ channel එකේ තියෙන YouTube channel එකක් create කරන්න හැටි, ඊවනි වීඩියෝ free data ගන්න හැටි, වීඩියෝ ගොඩක් දාලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ ටිකක් බලලා ඔයාලා ඒක ටිකක් කරගන්න. ඔන්න ඔය විදිහට application එක open වෙන්නේ. app එක ඔන්න ඔය විදිහට open වෙන විදිහට මේ app වගේක් තියෙනවා. ඒක ඕනේ මේ උඩ ඇතුළ වල බලනකොට මෙතන කතරයක් ඒ වගේ කතරෙදි. කතරක පාර ටච් කරලා පස්සේ download template කියලා ඇట్లా තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටිකේ තියෙනවා hashtag එකක් වැටලා photos logo, gaming logo, business logo, ඊළඟට මේ තියෙන food logo, ඊළඟට education logo තියෙන මම හිතන්නේ මේ logo කියන ගුඩ එකපාරට ටච් කරගන්නම්. ඔයාලටත් ඕන ස්ටයිල් එකක් ටච් කරගන්න. ඊට පස්සේ තියෙන මේ logo කියන එක යටතේ තියෙන free මේ pro කියලා තියෙනවා. ඒක නෑ, ඒක සල්ලි ගෙවලා ගන්න ඕන. මේ pro කියලා නැති ටිකෙන් තමයි අපිට ගේම් ගන්න පුළුවන්. ඔයාලට මේ මෙතන තියෙන ඒවා ලස්සන නෑ වගේ නම් මේ වගේ ඇඩ් ප්ලේ කරලා අයින් වෙලා මෙන්න මේ වගේ එකක් වුණා ගන්න පුළුවන්. Let's start. You can customize posters with background, text, stickers, images and advanced effects. Easily adjust layers by dragging up and down. Hurry up. දෙන්න මෙතන දැන් නේම් එක මාරු කරන්න ඕනේ. ඔයාලා මේ නේම් එක ටික පාරක් ටච් කරලා ඔයාලා බලන්න මෙතන පල්ලෙහා තියෙන කැන්සල් එකයි ඉන්නේ. මේ කැන්සල් එකයි ගන්න එක ටච් කරලා. ටච් කරාට පස්සේ මෙන්න මෙතන එකෙයි මේක ඔයාලා ක්ලියර් කරගෙන ඔයාලට දැන් මෙතෙන්ට දෙන්න ඕන නේම් එක දෙන්න. මම දැන් මෙතෙන්ට දෙන්න ඕන නේම් එක දුන්නා. ඊට පස්සේ ඔයාලට දැන් මේක හරියන්නේ නැත්නම් මේ ෆොන්ට් එක හරියන්නේ නැත්නම් මෙතන මේ ෆොන්ට් පැත්තට ගිහින් ඔයාලට කැමති ෆොන්ට් එකක් දාගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට ගානට මේව කරලා ෆොන්ට් එකක් දාන්න පුළුවන්. ඊළඟට මේකට තව පාට තව මේක ගොඩක් දේවල් ඇඩ් කරන්න පුළුවන්. මම ඒ ටික කරන්න යන්නේ නැහැ. මේ ඇක්ටිව් විතරම කරන්න යන්නේ. ඊළඟට ඔයාලට මේ යට එකක් තියෙනවා නම් මේක ඔයාලට අයින් කරගන්න පුළුවන්. ඕනම් මේක ඔයාලට ටයිපින් එකක් දාන්නත් පුළුවන්. මම මෙතන දාගන්න මම YouTube channel එක. දීගත් එක පොඩ පොඩි තිබ්බ හරි. ඔන්න මම YouTube channel කියලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මම මේ logo එක මේ කරගත්ත ඔයාලට තා පුළුවන් මේකේ background එක වෙනස් කරන්න පුළුවන්, තා image add කරන්න පුළුවන්, තා type එකක් add කරන්න පුළුවන්, sticker, logos ඊළඟ මේ අකුරු වටේ මේකක් දාන්න මේ application එකේ ගොඩක් වැඩ තියෙනවා.
ඔයාලා ටිකක් වෙලා මේක පාවිච්චි කරද්දී ඔයාලට මේ ඇප්ලිකේෂන් එකේ ඇතුළාන්තය ගැන පොඩ්ඩක් දැනගන්න පුළුවන්. ආයි මම කියනවා මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. bell icon එකත් all දාගෙන තියාගන්න. ඊළඟට මගේ තව වීඩියෝ තියෙනවා. ඔයාලා ඒකත් බලන්න. playlist විදිහට තියෙන්නේ. playlist පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලේසියෙන්ම. හොය ඉන්න දෙයක් නැහැ. playlist එකේ තියෙන්නේ. ඔය විදිහට දැන් ඔයාලා දැන් මේ ෆොටෝ එක එඩිට් කරගෙන ඉවර නම් ඔයාලා මෙතන ඇති save කියලා බටන් එක මේ save කෙනෙකුට ටච් කරන්න. ඔයාලා මෙතන මේ png දෙන්නපා jpg කියනකොට ඒක ඔයාලා ටච් කරන්න. ටච් කරාට පස්සේ please Congratulations. Your poster has been saved. We are providing free poster designing services for your business. If you like our app, then give us 5-star rating and must give feedback. කියවනවා මේ ඇප් එක ගැන හැඳින්වීමක් කරන්නේ. මේක පළවෙනි පාර විතරයි වෙන්නේ, ඊළඟ දෙවෙනි පාරෙන් ඉඳලා නෑ. හරි. දැන් ඔයාලා දැන් මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. දැන් මේක ඔයාලගේ මේක ගැලරියට ඇවිත්. අපි ගිහින් ගැලරියට ඉදයි කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ මම එඩිට් කරගත්තු ෆොටෝ එක මගේ ගැලරියට ඇඩ් වෙලා තියෙනවා. තව එකක් තියෙනවා වෙබ්සයිට් එකකිනුත් logo create කරන්න පුළුවන්. මම ඒකත් ඉස්සරහට ගෙන බලාපොරොත්තු වෙනවා. දැන් ඔයාලට තියෙන්නේ දැන් මේක මේ edit එක ඇති නිසා ඔයාලා දැන් මොකක් හරි එකට දාගෙන එක්ක YouTube එකේ කරලා නම් ඒ YouTube එකේ profile එක දාගෙන Facebook එකේ නම් WhatsApp එකේ නම් ඔයාලට කැමති කරේ දැන් මේක දාගන්න තියෙන්නේ. මොකද මීට වඩා ලස්සනේව තියෙනවා. ඔයාලට ටිකක් ගියේ විනාඩි 15ක් විතර එකේ උඩහා පල්ලෙහා ගිහින් ඔක්කොම බලද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා හොඳ logos ටික. ඊළඟට මේ වගේම ඒකේ බැනර් හදන්න පුළුවන් කියලා මම හිතනවා. ඒකේ හිමයි තිබ්බේ. බැනර් හදන්න පුළුවන්ද කියලා මම දන්නේ නැහැ. ඔයාලා ඒක බලන්න. මම ඒක ටෙස්ට් කරන්න ගියේ නෑ. ඕනනම් බැනර් එකක් හදන හැටිත් ඕනනම් මම කියා දෙන්නම්. ඇප් එකක් පාවිච්චි කරලා හරි වෙබ්සයිට් එකකින් හරි ඔයාලා පළයා කමෙන්ට් එකක් දාන්න මොකෙන්ද ඕන කියලා. මගේ මේ වීඩියෝ එක හොඳයි වගේ නම් ලයික් එකකුත් දාන්න. ඔයාගේ යාළුවෙක්ට මේක දැනගන්න මතකයි ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා හත් bell icon එකත් ඕල් දාගන්න. එහෙනම් ඔයාලා සීල දෙනාට සුබ දවසක්.